Hi guys, Krishan again from PTE Academic. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී බැලුවා කොහොමද describe image කියන එකට product template එක කොහොමද යොදාගන්නේ කියලා. එතකොට අපි උදාහරණ කීපයක් අරගෙන කතා කරා කොහොමද describe image එකට product template එක යොදාගන්නේ කියලා. අපි පක්ෂන ඔයගොල්ලෝ ඒක දිහා බලන්න ඒක practice කරන්න ඇති. ඒ වගේම දැන් අපි කතා කරමු retell lecture කියන question එකට කොහොමද මේ අලුත් template එකක් යොදාගන්නේ කියලා මේ නොවැම්බර් 4 වෙන change එකත් එක්ක ඒකට මුහුණ දෙන්න. හරි. ඉතින් එහෙමනම් මුලින්ම බලමු මොනවාද ලකුණු හම්බෙන්නේ නැති ටෙම්ප්ලේට්ස්. එහෙම නැත්නම් මොන වගේ වැරදි කරොත්ද ටෙම්ප්ලේට් එකක නැත්නම් අපි කතා කරනකොට මොන වගේ වැරදි කරොත්ද ලකුණු හම්බෙන්නේ නැතුව ඒක ටෙම්ප්ලේට් එකක් විදිහට ගණන් ගන්න කියලා. ඒ වගේම ඊට පස්සේ අපි මතක තියාගත යුතු කරුණු කීපයක් තියෙනවා. මේ අලුතෙන් ආන්සර් දෙනකොටත් ඊට පස්සේ කොහොමද ටෙම්ප්ලේට් එකක් හරි විදිහට යූස් කරන්නේ කියලා බලමු. ඒක තමයි අද දවසේ මේ රීටේල් ලෙක්චර් එකට අපි ආන්සර් හොයන්න කටයුතු කරද්දී ඒක තමයි අපේ අජෙන්ඩා එක. මුලින්ම බැලුවොත් මොන වගේ ටෙම්ප්ලේට්ස් වල ලකුණු හම්බෙන්නේ නැත්තේ කියලා. එතකොට ටෙම්ප්ලේට්ස් වල සිංගල් කීවර්ඩ්ස් දාලා කතා කරන්න එපා ළමයි. ඒ කියන්නේ තනි වචන දාලා කතා කරන්න යන්න එපා. ඒකට ලකුණු හම්බෙන්නේ නැහැ දැන් ඉස්සරහට. මොකද ඒක ඔය ලින්ක් වීමක් වෙන්නේ නැහනේ. දැන් මේකේ අදහස් ලින්ක් කරන්න කියලා කියනවනේ. not linked හින්දා ලින්ක් වීමක් නැති හින්දා ඒකට ලොකු ලකුණු හම්බෙන්නේ නැහැ. කිසිම ලොකු තේරුමක් ප්‍රකාශ වෙන්නේ නැහැ. ඒ වගේ මේ ටෙම්ප්ලේට් එක යූස් කරලා ඒ වගේ තනි වචන දාලා කතා කරද්දී සෙන්ටෙන්සස් වලට. ඒකින්ද පුළුවන් තරම් වචන අවම වශයෙන් වචන දෙකේ පෙයාර එකක් ගන්න බලන්න. ඒ වගේ පෙයාර්ස් ගන්න බලන්න. එහෙම නැත්නම් ඉතින් වඩාත් හොඳයි ෆ්‍රේසස් ගන්න පුළුවන් නම් වචන තුනක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක ෆ්‍රේසස් ගන්න පුළුවන් නම් ඔයාලට හොඳ අදහසක් කමියුනිකේට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් හිතන්නකෝ අදහසක් ඒකේ අරගෙන ඒ අදහස එක වාක්‍යයක් විදිහට කතා කරන්න බලන්න. ඒ කියන්නේ දැන් ඒකෙන් වචන වෙන්න ඕනේ නැහැ. ඒකේ වචන කීපයක් අරගෙන ඒ අදහස තරම් ඒක වාක්‍යයක් විදිහට කතා කරන්න උත්සාහ කරන්න. ඔය ක්‍රම දෙක තමයි වඩාත් වැදගත් වෙන්නේ. තනි වචන ගන්න එපා. වචන දෙක එකකට ඉතින් බෑ මිනිමම්. ඒක කරන්න අමාරු නම් එහෙම ගන්න. ඊට වඩා හුඟක් මොන්තරම් ෆ්‍රේසස් ගන්න බලන්න. ෆ්‍රේසස් ගන්න අතරතුර සමහර දැන් තනි වචන දෙකේ පැහැරයක් ගත්තොත් ඔයාලා ඒ කියපු අදහස තේරෙනවා නම් ඒ අදහසත් එක්ක ඒ වචන දෙක ගලපලා වගේ ටිකක් දිග ෆ්‍රේස් එකක් වගේ කියා ගන්න පුළුවන් නම් ඒක වඩාත් හොඳයි. හරි. ඒ වගේම තමයි ඊළඟ එක templates with all keywords set one by one non-stop. උදාහරණයක් විදිහට බලුවොත් මෙන්න මේ වගේ template එක. The lecture was about the theory about the theory කියලා කියන්නේ I can see the old unclear or moreover I can see foreign hire I can see pressure giants. එතකොට මෙතන I can see කියලා වචනයක් කියාගෙන යනවා කිසිම තේරුමක් නැතුව I can see gas giant I can see metallic iron I can see possible planet I can see interior planet ඒ වගේ කිසිම තේරුමක් නැතුව I can see කියලා වචනයක් කියනවා I can see කියලා වචනයක් කියනවා I can see කියලා වචනයක් කියනවා. ඒ වගේ templates වලට ලකුණු හම්බෙන්නේ එකක් එක ලින්ක් නැහැ. ඒ වගේම I can see කියලා දිගටම keywords ටිකක් කියාගෙන යන ටිකක් තමයි තියෙන්නේ. මේ වගේ වට ඉස්සර practice systems වල ලකුණු හම්බෙලා තියෙනවා. practice systems අලුත් ත්‍රි මේවත් එක්ක. හැබැයි exam එකේ ලකුණු හම්බුණා මේවට ඉස්සර. so going forward මේවට ලකුණු හම්බෙන්නේ නැහැ. ඒකෙන්ද පුළුවන් තරම් linked answer එකක් දෙන්න ඕනේ. ඒ වගේම phrases ගන්න බලන්න. මේ නැත්නම් වචන දෙකක් ගත්තා නම් ඒකත් එක්ක ඔයාලට ඒ ගත්ත එකේ යම් අදහසක් වාගේ වචන වලින් දාලා ෆ්‍රේස් එකක් විදිහට හදාගෙන කතා කරන්නත් පුළුවන්. හරි. එතකොට මේක ස්පීකින් සෙක්ෂන් ක්වෙස්චන් එකක් නිසා අපි එන්ෂුර් කරන්න ඕනේ මේකේ ඕරල් ෆ්ලුවන්සි මේන්ටේන් වෙනවා කියලා. ඉතින් අතරම ඩිස්ක්‍රයිබ් මේ කතා කරද්දිත් මම මේක එක්ස්ප්ලেইন කරා බලන්න. මේක ස්පීකින් සෙක්ෂන් ක්වෙස්චන් එකකින්ද මේකේ ප්‍රධාන වශයෙන් ලකුණු හම්බෙන්නේ ෆ්ලුවන්සි වලට. මේ අලුතෙන් හියුමන් ඉන්ටර්වෙන්ෂන් එකක් එන හින්දා තමයි අපි මේ කන්ටෙන්ට් එක පොඩ්ඩක් වැඩිපුර ફોකස් කරන්නේ. හැබැයි එහෙමයි කියලා කන්ටෙන්ට් එක වැඩිපුර ફોකස් කරන්න ගිහිල්ලා ෆ්ලුවන්සි නැති කරගන්න එපා ළමයි. ඒකෙන්ද වැඩිපුර අතරම කන්ටෙන්ට් එක ફોකස් කරන්න ඕනේ නැහැ. ෆ්ලුවන්සි තමයි ફોකස් කරන්න ඕනේ. කන්ටෙන්ට් එක ප්‍රශ්නයක් නැතිව ඊළඟ ස්ටේජ් එකට යන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ හියුමන් ඉවැලුවේටර් ගාවට යන්න නැතුව යන්න පුළුවන් වෙන්නේ ටෙම්ප්ලේට් එක යූස් කරන්නේ නැතුව මේ වගේ සරල ටෙම්ප්ලේට් එක භාවිත කරන්න කලින් ඉස්සර භාවිත කරපු වගේ ටෙම්ප්ලේට් යූස් කරන්න යන්න නැතුව. හරි. ඉතින් එතකොට මේ වගේ සරල ටෙම්ප්ලේට් එකක් අපි ළඟ බලමු මොකක්ද මේ වගේ ටෙම්ප්ලේට් එකක් කියන්නේ කියලා. ඉතින් ඒ වගේක් යූස් කරලා මේ අදහස් දෙකක් අරගෙන ඒවා ලින්ක් කරලා කතා කරන්න. හරි. හරි. එතකොට අපි oral fluency ගැන කතා කරන තවදුරටත් oral fluency වල මම තව වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකත් බලන්න. oral fluency කියන්නේ අපි දිගට continuous speech එකක් ඒ වගේම වාක්‍යයක් කියලා භාගයට මැදින් නවත්තලා ආයි වලට ගිහිලා කතා කරන්නේ නැතුව ඒ කියන්නේ fragments නැතුව
එක දිගට කතා කරගෙන යන්න පුළුවන් නම් ඒක oral fluency විදියට ඉතාමත් වැදගත්. ඒ වගේම එතකොට අපි මේ පෙන්නලා තියෙනවා වගේ grammar and vocabulary ගැන වැඩිපුර focus කරන්න ඕනේ. එක දිගට continuous speech එකක් කතා කරන එක තමයි වැදගත් වෙන්නේ. හරි. මේක තමයි අපි ඉන්ට්‍රොඩියුස් කරන්න බලාපොරොත්තු වෙන ටෙම්ප්ලේට් එක. ඉතින් මේකේ ඉන්ට්‍රොඩක්ෂන් එක key features සහ කන්ක්ලූෂන් එකක් තියෙනවා. එතකොට මුල මැද සහ අගක් තියෙනවා මේ ටෙම්ප්ලේට් එකේ. එතකොට අපි ලින්ක් කරලා කතා කරන්න පුළුවන්. එතකොට අපි මේක බලමු කොහොමද ටෙම්ප්ලේට් එක යූස් කරන්නේ කියලා. lecture talks about කියලා කතා කරන දේ මොකක්ද කියලා ඔයගලන්ට මේකෙන් බලලා කියන්න. හරි. ඊට පස්සේ it revolved around. එතකොට මේ lecture එක මේක වටා තමයි ගෙතෙන්නේ කියලා තමයි කියන්නේ. එතකොට අපිට ගත්ත keywords කීපයක් එකතු කරලා ඒ වගේම අදහසක් ආවනම් මේකේ මොකක්ද කියන්නේ කියලා ටික දාලා එක sentence එකක් කියන්න. හරි. in addition speaker talked about කියලා ඊළඟ sentence එක කියනවා. එතකොට ඒක මොකක් ගැනද කතා කරේ කියලා ආයි keywords කීපයක් එක්ක phrase එකක් දාන්න පුළුවන් නම් ඒ විදිහට දාලා කතා කරන්න. Furthermore he said තව phrase එකක් එකතු කරනවා. Then he discussed about කියලා තව phrase එකක් එකතු කරනවා. In conclusion කියලා ඕනනම් phrases කීපයක් එහෙම නැත්නම් keywords කීපයක් එකතු කරලා එයා මෙන්න මෙහෙම අදහසක් තමයි කියන උත්සාහ කරන්නේ. කියනා වගේ එකක් අපිට කතා කරන්න පුළුවන්. ඉතින් ඇත්තට මේක කලින් ළමයි යූස් කරපු ටෙම්ප්ලේට්ස් වලට මේ වඩා ලොකු වෙනසක් නැහැ. ඒ කියන්නේ මාතෘකාවට අදාළව නැතුව කතා කරන ජෙනරික් ටෙම්ප්ලේට්ස් ඒක යූස් කරන්න එපා. ඒ වගේම තනි වචන දාලා කතා කරනවා නම් එහෙම කරන්න එපා. වචන කීපයක් එකතු කරන්න, ෆ්‍රේස් එකක් එකතු කරන්න, එහෙම එකතු කරලා කතා කරනකොට අදහස ලින්ක් වීමක් තියෙනවා. ඒ වගේම අර I can see this, I can see this, I can see this කියලා වගේ කියන්නේ නැතුව මේ විදිහට මේ phrases විදිහට යූස් කරලා කතා කරන්න. ඉතින් මේක display image තරම්ම ලොකු වෙනසක් නැහැ මේ ටෙම්ප්ලේට් එක. සමහරවිට මේ වගේ ටෙම්ප්ලේට් එකක් නම් ඔයගොල්ලෝ මීට කලින් යූස් කරන්න පුරුදු වෙලා තියෙන්නේ. ඉතින් ලොකු වෙනසක් නැහැ. එකම දේ මේ වගේ එතකොට ඒ වගේ ටෙම්ප්ලේට් එක ටිකක් වාක්‍ය දිගට තිබ්බනම් ඒ ටික අයින් කරලා හදලා තියෙන මේ ටෙම්ප්ලේට් එක. මොකද එකම වාක්‍යය නැත්තම් ගොඩාක් කියන්න ගියොත් එතකොට ඒක ටෙම්ප්ලේට් එකක් විදිහට මේවා වෙන්න පුළුවන් හින්දා. දැන් මේ වගේ එකක් නම් සරලයි සාමාන්‍ය කෙනෙක් කතාවක් කරද්දී මේ වගේ තමයි වාක්‍යයක් කියන්නේ. He discussed about, he talked about, he highlighted about, then he mentioned about, furthermore he talked about, he said about this ඒ වගේ කතා කරනකොට ඒ විදිහට තමයි අපි මේ වාක්‍ය ටික හදලා තියෙන්නේ. ඒක මේක ටෙම්ප්ලේට් එකක් විදිහට ඔයගලට අහුවෙන්නේ වීමක් නෑ. ලකුණු වීමක් වෙන්නේ නෑ. ඒතකොට ඕරල් ෆ්ලෝ මේක කරගෙන කතා කරා නම් මේක හිමඩුවල එකට කෙනෙක් ගාවට ගිහිල්ලා ඔයාට කන්ටෙන්ට් චෙක් වීමක් වෙන්නේ නැහැ. ඒකෙන්ද ඔයාලට බයනතෝ මේක යූස් කරන්න පුළුවන්. හරි. එහෙමනම් මේ රීටේල් ලෙක්චර් එකෙන් ඔයගොල්ලන්ට මේක යූස් කරලා හොඳින් කරගන්න පුළුවන් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඩිස්ක්‍රයිබ් ඉමේජ් වීඩියෝ එක බලලා නැත්නම් ඒකත් බලන්න. එතකොට ඩිස්ක්‍රයිබ් ඉමේජ් සහ රීටේල් ලෙක්චර් කියන ක්වෙස්චන්ස් දෙකටම ඔන්න අපි දැන් ටෙම්ප්ලේට්ස් ඉෂුව කරා. ඉතින් මේ දෙක භාවිතා කරලා ඔයගොල්ලන්ගේ විභාගයේ ඉතා හොඳින් කරගන්න ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් see you guys.